ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මෙන්න මේ ෆෝන් ස්ටෑන්ඩ් එක ගැන. ඔයාට මේ ස්ටෑන්ඩ් එකේ නැත්නම් ට්‍රයිපෝඩ් එකේ මයික් එකක් සහ ෆෝන් දෙකක් සම්බන්ධ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ස්ටෑන්ඩ් එක නැත්නම් ට්‍රයිපෝඩ් එක මිලදී ගන්න මට ගියේ රුපියල් 2000කටත් අඩු මුදලක්. මේක මම මිලදී ගත්තේ දරාස් එකෙන්. ඉතින් තවත් කතා කර කර ඉන්න ඕනේ නෑ. අපි ඉක්මනටම ගිහිල්ලා මේක අන්බොක්ස් කරලා බලමු මොනවද මේකේ ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් අපි මේ බොක්ස් එක ඕපන් කරගෙන ඉමු. ඉතින් ඔයාලට පේනවා මේ බොක්ස් එකේ ඉස්සරහම මේ ස්ටෑන්ඩ් එකේ ඉමේජ් එකක් පෙන්නලා තියෙනවා, ෆොටෝ එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ස්ටෑන්ඩ් එකේ නැත්නම් ට්‍රයිපෝඩ් එකට එන ඔප්ෂන් ටිකක්. හරි, අපි මේ බොක්ස් එක ඕපන් කරගෙන බලමු ඇතුලේ තියෙන මොනවද කියලා. හරි, ඔයාලට මේ එකේ ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් මේකේ මේ උඩට හයි කරන කොටස. ඒ කියන්නේ මේකේ මං කියවන ෆෝන් දෙකක් හයි කරන්න පුළුවන් කියලා. මේ තමයි පළවෙනි කොටස. ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ එක ෆෝන් හෝල්ඩර් එකක්. මේ තියෙන්නේ ඒකට අපිට හම්බෙන අනිත් ෆෝන් හෝල්ඩර් එක. අපි බලමු එළියට අරන් මේකේ තියෙන අනිත් ටූල්ස් බඩු මොනවද කියලා. හරි, අපි දැන් මේ ෆෝන් හෝල්ඩර් එක එළියට අරන් බලමු. මේ තියෙන්නේ මේකේ ස්ටෑන්ඩ් එක. ඒ කියන්නේ යට බර කොටසක් තියෙනවා. ඒ කොටස තමයි මේකෙන් හිට වෙලා තියෙන්න උදව් කරන්නේ මෙන්න මේ කොටස. මේක තමා මේ සෙටප් එකේ ප්‍රධානම කොටස, ලොකු ආම් එක. මේක ගොඩක් හයියයි, හොඳ යකඩ වලින් හදලා තියෙන්නේ. මේක මේ විදිහට මේ රවුමට දාගත්තට පස්සේ ඔයාලට මේක සෙට් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන මේ තියෙන ලීවල්, ඒ කියන්නේ මේ ස්ක්‍රූ කරකලා අතින්ම කරකලා ඔයාලට මේක ඕන ගානට ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. අපි මේ ෆෝන් හෝල්ඩර් එක මෙතනට සෙට් කරගමු. අපි මේ අනිත් ෆෝන් එක සෙට් කරන කෑල්ලත් ඔයා මං කිව්ව ෆෝන් දෙකක් සෙට් කරන්න පුළුවන් කියලා ඒකත් මෙතනට කනෙක්ට් කරගමු, සෙට් කරගමු. I don't ever slow up, no I don't take I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. Everything I do so instinctive and so passionate. Every word I move so descriptive like an ඉතින් කොහොමද අද ගෙනාවු වීඩියෝ එක? මං හිතනවා ඔයාලටත් මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් පහළ තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරලා වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් කවිෂ ටෙක්නොලොජි YouTube channel එක subscribe කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. ඉතින් තවත් මේ වගේ බ්‍රෑන්ඩ් නිව් ටෙක් වීඩියෝ එකකින් හම්බ වෙමු කවිෂ ටෙක්නොලොජි YouTube channel එකෙන්.